සුබ දවසක් සෑම දිනකටම. අද බලමු අපි කොහොමද ඉවත් කරන ද්‍රව්‍ය උපයෝගී කරගෙන කුඩා විදුලි පන්දමක් නැත්නම් ටෝච් එකක් හදාගන්න කියලා. බලන්න මේ අරන් තියෙන කොටස් ටික. මේ තියෙන්නේ දත් බුරුසුවකට එන ප්ලාස්ටික් කවරය. එතකොට මේ ස්විච් එක සොයාගත්තේ පරණ සෙල්ලම් බඩුවකින්. right? ඒක නැති මේ බල්බය දැල්ම. මේක ඇතුලේ තියෙන LED ලයිට් එකක්. මේ තියෙන LED ලයිට් එකක්. තාම සුළු මුල්ලකට මේක දී ගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ නිම්සේ බල්බ සවි කිරීමට ගන්න හෝල්ඩර් එක උඩ කොටස. හරි. ඊට ඊටම සරලයි. මේ විදිහට මේ ස්විච් එක සම්බන්ධ කරගන්නවා. මෙතන තියෙනවා රීචාර්ජබල් බැටරියක්. මෙන්න මේ වගේ මේක මේ ඩ්‍රෝන් එකකින් ඉවත් කර බැටරියක්. මේ වගේ බැටරියක් උඩ දාගන්න පුළුවන් නම් මේ කනෙක්ටර් භාවිත කරලා ඊටම සරලව මේ විදිහේ විදුලි පන්දමක් හදාගන්න පුළුවන්. මේක රීචාර්ජබල් බැටරියක් නිසා පාවිච්චි කිරීම ඉතාම පහසු වෙනවා. දැන් මේ වඩාත් ආරක්ෂා කර ගැනීම සඳහා මෙන්න මේ විදිහට අපි මේ ගම් ටිකක් ඇප්ලයි කරගන්න ඕනේ. හොඳයි. දැන් මේ තියෙන අපේ මේ සාදා නිම කරගත්තා. මේ ටිකක් මේක වේලෙන්න තියන්න ඕනේ. යදපු ගම් සවිම සඳහා වේලෙන්න තියලා පොඩ්ඩක් බලමු. දැන් අපිට පුළුවන් මේ විදිහට බැටරිය මුලින් මේ තුරට යවලා ඉදිරිපසින් මේක සිරවන ආකාරයට සකසා ගන්න. මේ විදිහට සිරවනවා. ඇත්තටම මේ මේක LED උනාට ඔය දන්නවා LED බල්බ් එකක් රැට හත්ති කාලේට කොහොම එළියක් ලබා දෙනවා කියලා. ඉතින් ඊටම සරලව හදා ගන්න පුළුවන් මේ විදුලි පන්දම. ඊටම පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. තව ටිකකින් මම මේක මේ පස්සෙන් කපා ඉවත් කරලා මේ තවත් කුඩා කරන්න ඕන. එතකොට මේක කරන්නේ ඊටම සාර්ථක වෙනවා. ඔබට බොහොම ස්තුතියි.